අපි දැන් මෙතන ඇඩැප්ටර් එකේ ටෙක්ස්ට් එක ටයිටල් එක පෙන්වන්න හදාගෙන ඉවරයි. දැන් අපි බලමු ඉමේජ් එක කොහොමද ෂෝ කරගන්නේ කියලා. මෙතන ස්ලයිඩ් එක තමයි අපි පාවිච්චි කරන්නේ මේ ඉමේජ් ෂෝ කරන්න. මෙතන context with context load my photo dot thumbnail URL එක තමයි මම පාවිච්චි කරන්නේ මෙතන. ඊට පස්සේ dot into image view. මෙතන අපිට list view එකට ගියාට පස්සේ මෙතන list item එකට ගියාට පස්සේ අපිට මෙතන පෙන්නනවා image view කියලා. මේක තමයි අපි අතනින් access කරලා තියෙන්නේ. හරි. දැන් අපි අපේ adapter class එක හදාගෙන ඉවරයි. දැන් අපි මෙතන අපේ main activity එකට ගිහිල්ලා අපි බලමු දැන් අපේ recycle view එකක් මෙතෙන්ට add කරගන්න. මම මේ design එකට ගිහිල්ලා recycle view එක මෙහෙම select කරලා මෙතෙන්ට add කරගන්න. මම constraint එක set කරනවා මේ විදිහට. constraint එක set කරලා ඊට පස්සේ මම මෙතන margin දෙනවා 8ක් කියලා. දැන් හරියට අපි මෙතනට ගිහලා බලුවොත් අපි මෙතන 0dp කියලා දෙන්න. constraint වල 0dp කියලා කියන්නේ අර linear layout වල match parent වගේ තමයි. කියන්නේ සම්පූර්ණ layout එකට වීදිලා යන්න කියලා තමයි මෙතනින් කියන්නේ. margin ටික අපි set කරලා තිනවා. දැන් මෙතන අපේ constraint එක මේ විදිහට set කරලා තිනවා. දැන් හරි. අපි මේකට නමක් දෙමු දැන්. id list මම මෙතනට list කියලා දෙනවා. ඔයගලන්ට ඕන නමක් දෙන්න පුළුවන් මේක. හරි දැන් list එක හදාගෙන ඉවරයි. දැන් අපි මෙතන list එක access කරද්දී මේ list කියලා type කරා පස්සේ මෙහෙම මෙතනට එනවා. ඒක අපි මේ විදිහට select කරලා දැන් අපි මේකට layout manager එක දෙන්න ඕනේ. මොන layout manager එකද පාවිච්චි කරන්න ඕනේ? මම linear layout manager එක තමයි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ මම මේකට අපේ context එක pass කරගන්නවා this කියලා. දැන් අපි ඒකත් හදාගෙන ඉවරයි. දැන් අපි මෙතන අපි adapter එක හදා ගන්න ඕනේ. well adapter equal my adapter කියලා දීලා මෙතනට අපි pass කරන්න ඕනේ අපේ list එක photo list එක response dot body මේ විදිහට. දැන් අපේ list එකට අපි adapter එක set කරමු. list dot adapter equal adapter. දැන් හරි. දැන් අපේ මෙතන load වෙන list එක අපි Recyclerview එකට assign කරලා තියෙනවා. ඊට පස්සේ මෙතන තව පොඩි දෙයක් කරන්න තියෙනවා. මෙතන dot list එක dot has fixed size කියලා අපි දෙනවා. මෙහෙම කරාම අපේ අර list item එක අපි මොන හරි changes වෙන්නේ නැත්තම් ඒ කියන්නේ අපේ sizes වල මොකුත් changes වෙනම නම් ඒ වගේ ඒවා වෙන්නේ නැත්තම් අපි මෙතන has fixed size කියලා දෙනවා. එතකොට පොඩ්ඩක් අර recycle එකේ performance improve වෙනවා කියලා තමයි කියන්නේ. දැන් මේ විදිහට කරලා අපි දැන් run කරලා බලමු. හරි අපි දැන් app එක run වුණා. දැන් අපි බලමු data ටික show වෙයිද කියලා. හරි. දැන් data ටික show වෙනවා. ඒ වුණාට මෙතන හරියට පිළිවෙලට ඇවිල්ලා නැහැ. මෙතන ඔයගලන්ට පේන්නේ නැති මේ දුර ප්‍රමාණ ගොඩක් ඇවිල්ලා තියෙනවා. අපි ඒක හදමු දැන්. අපි stop කළා. මගේ list item එකට යනවා. මෙතන අපි දීලා තියෙන mesh parent නේ එකයි මේ වෙලා තියෙන්නේ. මෙතන wrap content කියලා තියෙනවා. එතකොට ඒකත් හරි ගියා. දැන් image එක අපි මෙතන scale type එක center crop කියලා දෙනවා. එතකොට මේ විදිහට එනවා. හරි. දැන් අපි run කරලා බලමු. දැන් අපේ list එක මේ විදිහට ලස්සනට load වෙනවා. දැන් අපි බලමු
මේ ලිස්ට් එකේ මේ item එක ක්ලික් කරලා ඒක detail එක view කරන්න කොහොමද කියලා. ඒකට මම මුලින්ම activity එකක් හදා ගන්නවා. empty activity එක. මේකට detail activity කියලා නම දෙනවා. finish. ඊට පස්සේ දැන් මම මේක start කරන්න මෙතන මම method එක ලියා ගන්නවා company object start activity සාමාන්‍යයෙන් best practices එක විදියට මේ අපි start activity එක static method එකක් විදියට මේ විදියට හදා ගන්නවා. එතකොට අපිට දැන් මෙතනින් අපි අපේ මොන හරි මේවට මේ activity එකට මේකට අපි pass කරගන්න යන object එක වගේ දේවල් අපි මෙතනින් එතකොට බලා ගන්න පුළුවන් හැමදේම මේක ඇතුලේ තියෙන මේකට අදාළ වෙන දේවල්. ඒකින්ද අපි මෙතනම best practice එකක් විදියට මේ activity එක මේ විදිහටම හදාගමු. ඊට පස්සේ මෙතනට context එක ඕන වෙනවා. ඒ අමතරව අපි මෙතන my photo කියන අපේ model එක pass කරගන්නවා. දැන් හරි ඒක. ඊට පස්සේ අපි intent එකක් හදා ගන්න ඕනේ activity එකක් start කරද්දී. intent context ඊට පස්සේ අපේ activity එක start කරන්න ඕනේ activity එකේ class එක. දැන් අපි context start activity intent එක pass කරනවා. දැන් අපේ activity එක start වෙනවා. දැන් අපි මේ date මේ my photo කියන එකත් අපි මේකට pass කරගන්න එපා. මේක මේ විදිහට pass කරනවා. put extra ඊට පස්සේ මම මේ නමම දෙනවා මෙතනට මගේ key එක විදිහට. දැන් මෙතන බලමු error එකක් එනවා. මෙතන කියන none of the following function can be called with the arguments up. දැන් අපි මෙතන pass කරලා තියෙන මේ object එකක් නේ pass කරන්නේ. ඒකින්ද මේක මේ මෙතන තියෙන එක type එකක්වත් නෙමෙයි. ඒකින්ද මේක pass කරන්න බෑ කියලා කියනවා. අපි මේ error එක හදාගන්න. අපි මුලින්ම යමු my photo කියන එකට. my photo කියන එකට ගිහිල්ලා අපි මේක passable කියලා කරගන්න ඕනේ. passable කරාම තමයි අපිට අපේම object එකක් pass කරගන්න ඕන අනිවාර්යයෙන්ම passable කරන්න ඕනේ. මේ විදිහට passable කියන interface එක අපි implement කරලා ඊට පස්සේ මම all tent එක මෙතන ගන්නවා. ඊට පස්සේ add passable කියලා එතන එනවා. ඒක අපි select කරාම automaticallyම අනිත් method ටික Android වලින් අපිට ලියලා දෙනවා. හරි දැන් අපිට මේක බලමු දැන් error එක එනවද කියලා. හරි දැන් error එක නැති වුණා. හරි. දැන් අපිට මෙතනින් අපේ my photo කියන model එක access කරන්න පුළුවන්. හරි අපි ඊළඟ වීඩියෝ එකකින් බලමු. මේ my photo එකකින් my photo කියන අපේ model එක access කරලා මේ data ටික මෙතන show කරගන්න.